Hello everyone. අද දවසේ මම ඔබට ඊටාම සුවිශේෂී grammar lesson එකක් උගන්වන්නයි මේ සූදානම් වන්නේ. කොහොමද අපි මෙන්න මෙහෙම අදහස් කියන්නේ? මම දන්නවා ඔයා ගියේ කොහෙද කියලා. එහෙම නැත්නම් මම දන්නවා ඔයා ගිය දිහා, ඔයා ගිය තැන. මෙන්න මේ අදහස ඔබ කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? ගොඩක් අයට පැටලෙනවා මෙන්න මෙහෙම අදහස් ඉංග්‍රීසියෙන් කියනකොට. අපි කියනවනේ නේද බොරු කියන්න එපා මම දන්නවා ඔයා ගියේ කොහෙද කියලා. මෙන්න මෙහෙම අදහස් අපි සිංහලෙන් ඕන තරම් කියනවා. ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කිරීමේදී ගොඩක් අය මේ අදහස වැරදියට තමයි ප්‍රකාශ කරන්නේ. කොහෙද ඔයා ගියේ කියලා කෙලින්ම ප්‍රශ්නය අහන්නේ කොහොමද? Where did you go? කොහෙද ඔයා ගියේ? Where did you go? කොහෙද ඔයා ගියේ කියලා භාවිත කරනකොට මෙම භාවිතය සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. කොහෙද ඔයා ගියේ කියලා කියනකොට where you went. go යනවා, went ගියා, you went ඔයා ගියා. අන්න ඒ අවස්ථාවට තමයි අපි where කියන WH question word එක use කරන්නේ. where you went ඔයා ගියේ කොහෙද කියලා. එහෙම නැත්නම් ඔයා ගිය දිහා. හැබැයි ඔබ මතක තියාගන්න ඊට කලින් අනිවාර්යයෙන්ම තව වාක්‍ය කොටසක් භාවිත කළ යුතුමයි සම්පූර්ණ පැහැදිලි අදහසක් ගන්න. අපි මෙහෙමනේ කියන්නේ නේද? මම දන්නවා ඔයා ගියේ කොහෙද කියලා. I know where you went. I know where did you go. එහෙම නෙවෙයි. ගොඩක් අය කියන්නේ I know where did you go. එහෙම නෙවෙයි. I know where you went. ඒ ආකාරයට තමයි කියන්නේ. කරුණා කරලා මට කියන්න ඔයා කොහෙද ගියේ කියලා. ඒ දේ අහන්නේ කොහොමද? Please tell me where you went. Please tell me where did you go. එහෙම නෙවෙයි. හොඳින් මතක තියාගන්න. අපි තවත් උදාහරණ වාක්‍යයකට යමු. මම දන්නවා ඔයා මොනවද කෑවේ කියලා. කෙලින්ම ප්‍රශ්නයක් අහනකොට ඔයා මොනවද කෑවේ කියලා අපි කොහොමද අහන්නේ? What did you eat? What did you eat? ඔයා මොනවද කෑවේ? What did you eat? ඔයා මොනවද කෑවේ? මම දන්නවා ඔයා මොනවද කෑවේ කියලා. කොහොමද මේ අදහස කියන්නේ? ඔයා මොනවද කෑවේ කියලා කියනකොට අපි what you ate කියලා තමයි භාවිත කරන්නේ. eat කනවා එහි අතීත කාලය ate. මොනවද ඔයා කෑවේ කියලා what you ate. අපි අනිවාර්යෙන් ඉස්සරහට වාක්‍යයක් අරගෙන තමයි සම්පූර්ණ අදහස ප්‍රකාශ කරන්නේ. මම දන්නවා ඔයා මොනවද කෑවේ කියලා. කොහොමද දැන් ඉංග්‍රීසියෙන් කියන්නේ? I know what you ate. I know what you ate. මම දන්නවා ඔයා මොනවද කෑවේ කියලා. හොඳින් මතක තියාගන්න I know what did you eat එහෙම නෙවෙයි. කරුණා කරලා මට කියන්න මොනවද ඔයා කෑවේ කියලා. Please tell me what you ate. Please tell me what you ate. මම දන්නේ නැහැ ඔයා මොනවද කෑවේ කියලා. මම දන්නේ නැහැ I don't know ඔයා මොනවද කෑවේ කියලා. What you ate. ඔයා මොනවද කෑවේ කියලා. හොඳින් මතක තියාගන්න. දැන් මේ වෙලාවේ මොනවා හරි කමින් සිටිනවා කවුරු හරි. එතකොට අපි කියනවා නේද? මම දන්නවා ඔයා මොනවද කකා ඉන්නේ කියලා. මම දන්නවා ඔයා මොනවද කන්නේ කියලා. දැන් මේ වෙලාවේ කවුරු හරි මොනවා හරි කමින් ඉන්නේ. දැන් කෙලින්ම අපි ප්‍රශ්නයක් ඇහුවොත් ඔයා මොනවද කකා ඉන්නේ? ඔයා මොනවද කන්නේ කියලා කෙලින්ම ප්‍රශ්නයක් ඇහුවොත් කොහොමද අහන්නේ? What are you eating? එහෙමනේ අහන්නේ නේද? What are you eating? ඔයා මොනවද කකා ඉන්නේ? ඔයා මොනවද කන්නේ? What are you eating? මම දන්නවා ඔයා මොනවද කන්නේ කියලා අහනකොට කොහොමද අපි භාවිත කරන්නේ? මොනවද ඔයා කන්නේ කියලා කියනකොට what are you eating නෙවෙයි what you are eating. හොඳින් මතක තියාගන්න. what you are eating. මම දන්නවා ඔයා මොනවද කන්නේ කියලා. I know what you are eating. I know what you are eating. මම දන්නවා ඔයා මොනවද කන්නේ කියලා. ඔයා දන්නවද මම මොනවද කන්නේ කියලා? කොහොමද මේක කියන්නේ? Do you know what I am eating? Do you know what I am eating? ඔයා දන්නවද මම මොනවද කන්නේ කියලා? හරිම සරල භාවිතයක්. ගොඩක් අය දන්නේ නැහැ නිවැරදිව භාවිත කරන්න. අපි තවත් උදාහරණ වාක්‍යයක් ගමු. කරුණා කරලා මට කියන්න මොනවද ඔයාට ඕන කියලා.
මේ විදිහේ ප්‍රශ්න අපි අහනවා. ඒ වගේම මේ විදිහේ ප්‍රශ්න අපෙනුත් අහනවා සමහර අවස්ථාවලදී. කරුණා කරලා මට කියන්න මොනවද ඔයාට ඕන කියලා. දැන් අපි කොහොමද කෙලින්ම කාගෙන් හරි අහන්නේ මොනවද ඔයාට ඕන කියලා? අපි ඒක අහන්නේ what do you want? ඔයාට මොනවද ඕන? what do you want? දැන් අපි අහන්නේ කොහොමද? කරුණා කරලා මට කියන්න මොනවද ඔයාට ඕන කියලා. මේ අදහස අහන්නේ මෙන්න මෙහෙමයි. Please tell me what you want. Please tell me what you want. Please tell me what do you want. එහෙම නෙවෙයි. මෙන්න මෙතන තමයි වරද්දාගන්නේ බොහෝ අය. Please tell me what you want. කරුණා කරලා මට කියන්න මොනවද ඔයාට ඕන කියලා. මම දන්නවා ඔයා මොනවද බිව්වේ කියලා. කොහොමද මේ අදහස කියන්නේ? දැන් කෙලින්ම මොනවද ඔයා බිව්වේ කියලා අහන්නේ කොහොමද? What did you drink? මොනවද ඔයා බිව්වේ? What did you drink? එහෙමනේ අහන්නේ අපි. මම දන්නවා ඔයා මොනවද බිව්වේ කියලා. කොහොමද අන්නේ අදහස අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? මම දන්නවා I know. මම දන්නවා මොනවද ඔයා බිව්වේ කියලා. I know what you drank. Drink බොනවා, drank බිව්වා. You drank ඔයා බිව්වා. What you drank ඔයා බිව්වේ මොනවද කියලා. එහෙම නැත්නම් ඔයා බීපු දේ what තුල තියෙනවා තව තේරුමක් දේ කියන අදහස. ඔයා බිව්ව දේ what you drank. මම දන්නවා ඔයා බිව්ව දේ I know what you drank. අපි නිකම්ම what you drank කියන්නේ අනිවාර්යයෙන්ම ඉස්සරහෙන් ඉදිරියෙන් තව වාක්‍යයක් තැබිය යුතුම වෙනවා. I know what you drank. මම දන්නවා ඔයා බිව්වේ මොනවද කියලා. මේ වෙලාවේ කවුරු හරි මොනවා හරි බිබී ඉන්නවා නම් අපි අහන්නේ what are you drinking කියලානේ. මොනවද ඔයා බොන්නේ? What are you drinking? What are you drinking? ඔයා මොනවද බිබී ඉන්නේ? ඔයා මොනවද බොබින් ඉන්නේ? කොහොමද කියන්නේ? මම දන්නවා ඔයා මොනවද බොන්නේ කියලා. මම දන්නවා ඔයා මොනවද බොන්නේ කියලා. ඔයා බොමින් ඉන්නවා you are drinking. සාමාන්‍යයෙන් අපි භාවිත කරන වාක්‍ය you are drinking. ඔයා බොමින් ඉන්නවා I am drinking. මම බොමින් ඉන්නවා. එහෙමනේ අපි කියන්නේ. අන්න ඒ අවස්ථාවට තමයි what භාවිත කරන්නේ. එතනදි වත්ගේ තේරුම මොකක්ද කියලා, එහෙම නැත්නම් මොනවද කියලා, එහෙමත් නැත්නම් දේ කියන තේරුම. what you are drinking ඔයා බොමින් ඉන්නේ මොනවද කියලා. එහෙම නැත්නම් ඔයා බොමින් ඉන්න දේ අපි කොහොමද කියන්නේ? මම දන්නවා ඔයා බොමින් ඉන්නේ මොනවද කියලා. I know what you are drinking. I know what you are drinking. මම දන්නේ නෑ ඔයා බොන්නේ මොනවද කියලා. කොහොමද ඒ අදහස කියන්නේ? I don't know what you are drinking. I don't know what you are drinking. කරුණා කරලා මට කියන්න ඔයා බොන්නේ මොනවද කියලා. Please tell me what you are drinking. Please tell me what you are drinking. ඒ ආකාරයට අපිට භාවිත කරන්න පුළුවන්. දැන් මෙන්න මේ අදහස ගමු. මම දන්නවා ඔයාගේ නම මොකක්ද කියලා. මම දන්නවා ඔයාගේ නම මොකක්ද කියලා. දැන් ඔයාගේ නම මොකක්ද? කොහොමද අහන්නේ? What is your name නේ. What is your name? ඔයාගේ නම මොකක්ද? මම දන්නවා ඔයාගේ නම මොකක්ද කියලා කියනකොට I know what is your name නෙවෙයි. ඔන්න හොඳින් මතක තියාගන්න. I know what your name is. I know what your name is. මම දන්නවා ඔයාගේ නම මොකක්ද කියලා. පැහැදිලි නේද? හරිම සරල භාවිතයක්. මේ හොඳින් අවබෝධ කරගන්න. ගොඩක් අය දන්නේ නැති නිසායි අපි ඊටාම පැහැදිලිව ඊටාම සරලව මේවා කියලා දෙන්නේ. WH question words ඕනම එකක් මම අර පෙර කී ආකාරයට භාවිත කරන්න පුළුවන්. මම දන්නවා ඇයි ඔයා ඇඬුවේ කියලා. ඇයි ඔයා ඇඬුවේ? Why did you cry? ඇයි ඔයා ඇඬුවේ? Why did you cry? මම දන්නවා ඇයි ඔයා ඇඬුවේ කියලා කියනකොට I know why you cried. I know why did you cry නෙවෙයි. ඔන්න ඔතන තමයි ඔබ පුරුදු වෙන්න ඕන, අල්ලගන්න ඕන. I know why you cried. මම දන්නවා ඇයි ඔයා ඇඬුවේ කියලා. එහෙම නැත්නම් මම දන්නවා ඔයා අඬපු හේතුව. කරුණා කරලා මට කියන්න ඇයි ඔයා ඇඬුවේ කියලා. Please tell me why you cried. Please tell me why you cried.
කරුණා කරලා මට කියන්න ඇයි ඔයා ඇඬුවේ කියලා ඕනම විදිහකට අදහස කියන්න පුළුවන්. මම දන්නේ නැහැ ඇයි ඔයා ඇඬුවේ කියලා. මම දන්නේ නැහැ ඔයා අඬපු හේතුව. කොහොමද කියන්නේ? I don't know why you cried. I don't know why you cried. මම දන්නේ නැහැ ඔයා අඬපු හේතුව. අන්නේ ආකාරයට තමයි අදහස් ප්‍රකාශ කරන්නේ. හොඳින් අවබෝධ කරගන්න, හොඳින් වාක්‍ය නිර්මාණය කරන්න, එදිනෙදා කතනයේදී නිවැරදිව මේ භාවිතය යොදා ගන්න. හොඳයි එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.